අද අපි කතා කරමු ලංකාවේ නිෂ්පාදනය කරන ප්‍රීමියම් solid top ගිටාර් එකක් ගැන. Emmy's Premier Series. අපි SLunprofessional. අපි මීට කලින් මෙයාලගේ ගිටාර්ස් දෙකක් රිවිව් කරලා දෙනවා. මෙයාලගේ novice series ගිටාර්ස් දෙකක්. ඔයාලට ඒ ගිටාර්ස් දෙකේ රිවිව්ස් දෙකත් පල්ලා description එකේ ඇති චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරමු Emmy's අපිට වෙලා තියෙන මෙයාලගේ මේ Premier Series මෙන්න මේ ගිටාර් එක ගැන. හොඳයි අපිට මුලින්ම කියන්න තියෙන දේ තමයි මේ ගිටාර් එක solid top ගිටාර් එකක්. ඔයාලා දන්නේ නැත්නම් මොකද solid top ගිටාර් එකක් කියන්නේ කියලා අපි ගිටාර් එකේ මෙන්න මේ කොටසට කියන්නේ top එක. ගිටාර් එකේ top එක. මේක තමයි ඇත්තටම ගිටාර් එකේ acoustic character එකට නැත්නම් tone එකට බලපාන ප්‍රධානම සාධකය. අපි මීට කලින් රිවිව් කරපු ගොඩක් ගිටාර්ස් laminated top ගිටාර්ස්. හැබැයි laminated top වලට ආපුවම එයාලා කරන්නේ සාමාන්‍ය අපි ඔය plywood කියන්නේ ලෑලි කිහිපයක් නැත්නම් ඒ කුඩා කැබලි එකට රෙසින් වලින් අලවලා අන්න එහෙම තමයි laminate top හදන්නේ. ඒවා ඔයාලට Google search කරලා බලා ගන්න පුළුවන් ඇත්තටම. මේක solid top එකක්. ඒ කියන්නේ මේක තනි ලීයක් විදියට තමයි මේ top එක එන්නේ. සාමාන්‍ය solid top ගිටාර්ස් මිලෙන් වැඩි. දෙගුණයක්, තුන්ගුණයක්, හතරගුණයක්, පස්ගුණයක් වගේ වෙන්න පුළුවන් සමහර solid top ගිටාර්ස්. solid top ගිටාර්ස් වල තියෙන විශේෂත්වය තමයි solid top ගිටාර්ස් වල එන tone character එක හරිම soft, warm. එහෙම නැත්නම් හරිම round. ගොඩක් natural. දැන් නියම acoustic ගිටාර් එක තියෙන tone එකක් ගන්න ඕන නම් ඇත්තටම අපි solid top ගිටාර් එකකට යන්න ඕන. සාමාන්‍යයෙන් ඔයාලා solid top ගිටාර් එකක් බලනවා නම් ඒ කියන්නේ අඩුම මුදලකින් බලනවා නම් සාමාන්‍යයෙන් මම හිතන විදිහට ගන්න තියෙන්නේ Fender CD60S SCE ඔය මොඩල්ස්. මම මේ ළඟදී චෙක් කරා අපි ලංකාවට මම හිතන විදිහට දැන් ආනයනය කරලා අපි ඒක විකුණන්න බැලුවොත් 1,15,000ක් ඒ කියන්නේ 1,15,000ක් වගේ වෙනවා අවම මං හිතන විදිහට. මොකද අර ඩොලර් එක්ස්චේන්ජ් රේට් එක අනුව. හැබැයි Emmy's මෙන්න මේ ප්‍රීමියර් සීරීස් ගිටාර් එක වලට රුපියල් 85,000ක් වගේ මුදලකට ගන්න පුළුවන්. බොහොම රීසනබල් টপ ක්වොලිටි ගිටාර් එකක්. හොඳයි. එහෙනම් අපි ගිටාර් එකේ ಗುಣ දොස් වලට යමු. බැලූ බැලමට මොකද හිතෙන්නේ? සාමාන්‍යයෙන් මම මේක අතර ගත්තට පස්සේ මට පොඩ්ඩක් තේරෙන විදිය මෙයාලගේ කලින් ඩ්‍රෙඩ්නොට් ගිටාර් එකකුයි අපි ඔකෙස්ට්‍රා මොඩල් ගිටාර් එකකුයි රිවිව් කරා novice series. ඒ දෙකට වඩා නම් පොඩ්ඩක් විතර හැබැයි බරයි. ඒක ඉතින් අවංකවම කියන්න ඕන. ඒ දෙක තරම් සැහැල්ලු නෑ. හැබැයි වෙනත් solid top option එක සංසන්දනය කරොත් එහෙම මේ scale length එකට තියෙන ඊට වඩා සැහැල්ලුයි කියලා ඇත්තටම කියන්න පුළුවන්. උදාහරණයක් මම මේ සංසන්දනය කරේ Fender CD60S. ඒක මීට වඩා බරින් වැඩි. තව උදාහරණයක් කිව්වොත් ටකවෙනි GD11 හරි GN11 හරි බැලුවොත් ඒක solid top නෙමෙයි laminated top. ඒ ගිටාර් එකකට වඩා මේ ගිටාර් එක සැහැල්ලුයි. ඉතින් අතර ගත්තට පස්සේ බොහොම comfortable මේක solid top ගිටාර් එකක් වුණත් අතර ගත්තට පස්සේ බොහොම comfortable play කරන්න. ඒ කියන්නේ බරක් අපහසුවක් ඒ වගේ දෙයක් දැනෙන්නේ නැහැ. ඒ නිසා play කරන්න හිතනවා. ඒ අතින් ගත්තාම නම් ඉතින් හොඳ ප්ලස් මාර්ක් එකක් දෙන්න පුළුවන්. හොඳයි අපි එහෙනම් ගිටාර් එකේ හෙඩ් ස්ටොක් එකේ ඉඳන් කතා කරමු. මේ ගිටාර් එකේ හෙඩ් ස්ටොක් එක ඒ වගේම නෙක් එක මේක හදලා තියෙන වුඩ් එක කතා කරොත් මේක Toona එහෙම නැත්නම් red cedar කියන වුඩ් එක. ඇත්තට මේකත් ටිකක් විතර එක්ස්පෙන්සිව් වුඩ් එකක්. අපි මේකේ tuners ගැන කතා කරොත් මේ Premier Series guitars වල tuners විදියට මෙයාලා use කරන්නේ Groover branded tuners gold silver මේ කලර්ස් දෙකෙන්ම ගන්න පුළුවන් option දෙකෙන්ම. ඔයාලා ගිටාර් එක ගැන පොඩ්ඩක් study කරලා තියෙනවා නම් ඔයාලට මේ නම ඇහිලා ඇති Groover. ඇත්තටම Groover කියන්නේ top quality brand එකක් tuners වලට ආවට පස්සේ. ඉතින් මෙයාලගේ ඒ option එකක් දීලා තිනවා Groover branded tuning machines. හැබැයි අපිට observe වුණ තව එක දෙයක් කියන්න ඕනේ මේක Groover branded tuning key set එකක් වුණාට මේකේ string locking mechanism එකක් නැහැ. අපි SLunprofessional අපි අපේ personal opinion එක අපි prefer කරනවා locking mechanisms especially electric guitars වලට ආවම. හැබැයි acoustic guitars වලටත් locking mechanism එකක් තිබුණොත් අපිට නම් වඩා ප්‍රායෝගිකයි. හැබැයි මට මතකයි එක්කෙනෙක් දෙන්නෙක් comment කරලා තිබුණා locking mechanisms තියෙන ඒවා ගන්න එපා වැඩක් නැහැ මෙහෙම කියලා. මේක ඉතින් එක එක්කෙනාගේ opinions සමහර විට එයාට ලැබුණු අත්දැකීම වෙන්නේ නැති. සමහර කට්ටිය locking mechanisms වලට කැමති නැහැ. සමහර කට්ටිය කැමති. අපි නම් ඉතින් කැමති. හොඳයි. එහෙනම් අපි ගිටාර් එකේ fretboard එක ගැන කතා කරමු. බොහොම වැදගත් මාතෘකාවක් ඒ නිසා හොඳට අහගෙන ඉන්න. මෙහාලගේ fretboard වලට options දෙකක් තියෙනවා. එකක් තමයි ebony wood, අනිත් එක තමයි red balau. මේ wood types දෙකම hard wood types. ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. ඔයාලට wood condition කරගන්න පුළුවන් ගෙදරදීම. technician කෙනෙක් ගාවට අරන් යන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් lemon oil, mineral oil මේ මොකක් use කරත් ප්‍රශ්නයක් නැහැ hardwood වලට. සාමාන්‍යයෙන් අපි කියලා තියෙනවා මීට කලිනුත් ඔයාලා maple wood වගේ soft wood යන use කරන්නේ සාමාන්‍යයෙන් lemon oil හරියන්නේ නැහැ. mineral oil වගේ තමයි use කරන්න ඕනේ. හැබැයි මේ fretboard එක නම් ඔයාලා condition කරනවා fretboard එක. අපි ඒ ගැනත් වීඩියෝ එකක් කරලා තියෙනවා link එක description එකේ. මේ fretboard එක lemon oil කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳයි ඒ වගේම මේක frets 20ක fretboard එකක්. විශේෂ දෙයක් කියන්න තියෙන ඒ තමයි මෙයාලගේ මේ frets high quality frets ඒක අපිට අල්ලපු ගමන්ම තේරෙනවා ගිටාර් එක. අනික මෙයාලගේ warranty period එක ඇතුළත ඒ කියන්නේ 2 years warranty period එක ඇතුළේ frets ගෙවිලා තිබ්බොත් නොමිලම replace කරලා දෙනවා. හොඳයි fretboard එක ගැන තව වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි fretboard එක ටිකක් මහතයි. action එක හරිම low. මෙන්න මේ කාරණා දෙක හින්දා fretboard එක හරිම comfortable අතර play කරන්න.
ඔයාලා සෝලෝ ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලට තේරෙයි හරියට නිකන් ලීඩ් ගිටාර් එක ෆ්‍රෙට් බෝඩ් එකක් වගේ මේ ෆ්‍රෙට් බෝඩ් එක ප්ලේ කරද්දී SLunprofessional අපේ මතය අනුව නම් මේ ෆ්‍රෙට් බෝඩ් එක සුපිරි. හරි. ඔයාලා දැන් ගිටාර් එක මේ ඉස්සරහින් ඉඳන් බැලුවොත් ඔයාලට පේන දේ තමයි මේ ගිටාර් එකේ ෆ්‍රෙට් බෝඩ් එකේ පොසිෂන් මාකර්ස් නැහැ. ඒක ප්ලස් මාර්ක් එකක්. අපිට නම් අපේ මතය ඒක හේතුව තමයි සාමාන්‍යයෙන් අපි මෙහෙම ප්ලේ කරද්දී අපිට මේ ෆ්‍රෙට් බෝඩ් එක පේන්නේ නැහැනේ. මේකේ පොසිෂන් මාකර්ස් ඔක්කොම තියෙන්නේ මෙන්න මෙතන බයින්ඩින්ග්ස් වල. ඒ නිසා මම ප්ලේ කරද්දී මට පොසිෂන් මාකර්ස් පේනවා. හැබැයි බලන් ඉන්න ඔයාලට පොසිෂන් මාකර්ස් පේන්නේ නැහැ. ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පොසිෂන් මාකර්ස් අවශ්‍ය නම් පොසිෂන් මාකර්ස් මේ ෆ්‍රෙට් බෝඩ් එකට ඉන්සර්ට් කිරීමේ හැකියාවත් එමීස් දීලා තියෙනවා. හොඳයි. ගිටාර් එකේ වැදගත්ම කොටස තමයි මෙන්න මේ ගිටාර් එකේ টොප් එක. මේක solid wood. මේක solid red cedar. red cedar wood එකෙන් හදපු solid top ගිටාර් එකක්. එමීස් ප්‍රීමියර් සීරීස් ගිටාර් එක. හොඳයි. ඊළඟට ගිටාර් එකේ bridge එක ගැන කතා කරොත් මේකටත් options කීපයක් මෙයාලා දීලා තිනවා. එකක් තමයි Ceylon Ebony එහෙමත් නැත්නම් red balau. මේ options දෙකම ඔයාලට use කරන්න පුළුවන්. ඒකත් plus mark එකක්. හොඳයි. ඊළඟට මේ ගිටාර් එකේ අනිකුත් back එක sides මේ ඔක්කොම mahogany. ඒ කියන්නේ හොඳ construction එකක් තියෙනවා. ඔයාලා සාමාන්‍යයෙන් දන්නවා mahogany wood එක ටිකක් high quality wood එකක්. ඉතින් මේ ගිටාර් එකේ overall construction එක ගත්තොත් premium quality එක තියෙනවා කියලා කියන්න පුළුවන්. Premier series guitars එමීස් ආයතනයෙන් නිෂ්පාදනය කරනවා. පොඩි විශේෂ කතාවක් කියන්නේ නේ තමයි ඔයාලට ලං වෙලා බැලුවොත් මේ saddle එක දිහා පොඩ්ඩක් වෙනසක් තේරෙනවා ඇති. ඇත්තටම මේක මෙයාගේ එක්ස්පෙරිමන්ට් එකක්. මෙයා මේ saddle එකට දාලා තියෙන්නේ පිත්තල වර්ගයක්. විශේෂයෙන්ම කිව්වොත් අපි ඔය ගාන්ටාර හදන්නේ පන්සල් වල වගේ. අන්නේ brass alloy එකෙන් තමයි මෙන්න මේ bridge එක මෙයා custom made කරගෙන තියෙන්නේ ටෙක්නීෂියන් කෙනෙක්ට කියලා. මෙයා ඊට පස්සේ අපිට මේ එක්ස්පෙරිමන්ට් එක අපිට එවුවා පොඩ්ඩක් ගහලා බලලා කියන්න කොහොමද ගුණාගුණ. ඉතින් මෙහෙමයි ගුණ සහ අගුණ දෙකම තියෙනවා. එමීස් මෙන්න අපේ honest opinion එක. ඉස්සරලා ගුණ ගැන කතා කරමු. tone එක bright. අපිට ඒක ගහපු ගමන්ම තේරෙනවා. ඒ කියන්නේ අපිට ඒක play කරපු ගමන්ම තේරෙනවා. ගිටාර් එකේ tone එක මාරම bright. ඒ කියන්නේ tone එක හරිම pleasant. කනට pleasant. කොටිම කිව්වොත් හොඳයි. tone එක සුපිරි. අගුණ. tone එකේ bright එක වැඩි. too bright. ඒක අපිට හොඳටම තේරෙනවා මේ මම කිව්වේ ගුණ තමයි tone එක bright. අගුණ තමයි too much bright. ඒක ගොඩක් වෙලාවට තේරෙන අපේ මේ plucking speed එක නැත්නම් fretting speed එක. ඒ කියන්නේ මේ fretting weight එක වැඩි වුණොත් ඒ කියන්නේ අපේ මේ weight එක වැඩි වෙලා අපි පොඩ්ඩක් බරට play කරොත් tone එක distort වෙනවා. නිකන් distortion effect එකක් add කරා වගේ ගතියක් එනවා අපේ කනට. ඒ කියන්නේ tone එක bright වැඩි. එහෙම ගතියක් තේරෙනවා. loudness එක ටිකක් අඩුයි අපි හිමින් pluck කරද්දී. ඒ කියන්නේ අපි weight එක පොඩ්ඩක් අඩුවෙන් දාලා pluck කරද්දී tone එකේ volume එක ටිකක් අඩුයි. හැබැයි weight එක හොඳට දාද්දී tone එකේ volume එක superior වෙනවා. ඉතින් මේ දෙක අතර පොඩ්ඩක් අර ඒ phase change එකේදී අපිට පොඩ්ඩක් uncomfortable ගතියක් තේරෙනවා ගිටාර් එක play කරද්දී නිකන් අමුත්තක් තේරෙනවා. අනේ හරිම වචනේ අමුත්තක් තේරෙනවා. මම හිතන විදියට ඒකට හේතුව තමයි මේක brass නේ. brass කියන්නේ ලෝහයක්. මේකේ ඝනත්වය වැඩි. density එක වැඩි, බර වැඩි. ඒ කියන්නේ මේක vibrate වෙන්න අමාරුයි. සාමාන්‍යයෙන් ඒකයි bone saddles use කරන්න. මොකද bone කියන material එක density එක අඩුයි. ඒ නිසා හොඳට vibrate වෙනවා. ඉතින් මේක ගුණාගුණ දෙකම ඔන්න අපි කිව්වා. අපි කැමති මේකට natural bone saddles use වෙනවා නම්. ඉතින් කියන්න ඕන වැදගත්ම දේ තමයි මේ Premier Series guitar එක custom ඔයාලට ඕන විදිහට change කරන්න ඕන. මේක custom made guitar එකක්. ඉතින් ඒ නිසා ඔයාලට කැමති option එකකින් මේ saddles තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලගේ tone එකේ preference එක පරිදි. වැදගත්ම point එකක් කියන්න යන්නේ ඒ තමයි මෙයාලගේ මෙන්න මේ Premier Series එකට ආවට පස්සේ ඔයාලට ගොඩක් ලොකු option ප්‍රමාණයක් activate වෙනවා. මොකද මෙයාලා මේ Premier Series guitar range එක අරන් යන්නේ custom guitar range එකක් විදියට. ඒ කියන්නේ ඔයාලට ඕන විදියට මේ guitar එක customize කරගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේ අවශ්‍ය විදියට bridge එක saddle එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම tuners අවශ්‍ය විදියට දාගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් unit එකක් එහෙම නැත්නම් electronic pickup system එකක් ඔයාලට ඒකත් මේකට ඇඩ් කර ගැනීමේ හැකියාව මෙයාලා දීලා තියෙනවා. ඔයාලා ස්පෙસિෆිකලි කිව්වොත් මෙන්න මේ pickup system එක මට fisherman unit එක එහෙම දන්නවනේ ඉතින් ඔයාලා. එහෙම කිව්වොත් ඒක පවා ඇඩ් කර ගැනීමේ හැකියාව මෙයාලා දීලා තියෙනවා. ඊට අමතරව ඔයාලට කස්ටමයිස් කරන්න පුළුවන් මේකේ scale length එක. මේක නම් 25.6. ඉතින් ඔයාලට ඕන 24.5 මේ වගේ scale length එකක් නම් ප්‍රශ්නයක් නැහැ. ඒකත් මෙයාලගේ option එකක් විදිහට ඇඩ් කරලා දීලා තියෙනවා. මේ ගිටාර් එක match වෙන්නේ කාටද? අපි ඒ ගැන කතා කරමු tone sample එකෙන් පස්සේ.
ගිටාර් එකේ ටෝන් එක මොන වගේද? අපි කලින් කතා කරා වගේම ගිටාර් එකේ ටෝන් එක හරිම බ්‍රයිට්. හොඳ ෆුල්නස් එකක් තියෙනවා. ඒ නිසා ඔයාලා ස්ටේජ් ප්ලේයර් කෙනෙක් නම් ඒ කියන්නේ මේක යුනිට් එකකට ප්ලග් කරලා ඒක මික්ස් එකත් through යවලා ඒ වාගේ නම් ඔයාලගේ අදහස තියෙන්නේ හොඳ ඔප්ෂන් එකක්. මෙන්න මේ Emmys ප්‍රීමියර් සීරීස් ගිටාර් එක. ඊළඟට ගිටාර් එකේ සස්ටේන් එක. ඇත්තටම කිව්වොත් සස්ටේන් එක නම් සුපිරි. මම හිතන්නේ ඒකට ප්‍රධානම හේතුව මේ ගිටාර් එකේ solid top එක. මොකද solid tops ටිකක් වැඩි වෙලාවක් vibrate වෙනවා. මොකද energy loss එක අඩු නිසා ඒක පොඩ්ඩක් physics පැත්තට බරයි. කමක් නැහැ. sustain එක නම් සාමාන්‍යයෙන් අනිත් guitars වලට වඩා මේ price range එකට තියෙන සුපිරි. ඊට වඩා ගොඩක් හොඳයි කියලා කියන්න පුළුවන්. හොඳයි. ඔයාලට පොඩ්ඩක් observe කරොත් තේරෙනවා මේ ගිටාර් එකේ pick guard එකක් නැහැ. අවංකවම කතාව මේකයි. සාමාන්‍ය pick guard එකක් තිබ්බහම මේ top එකේ vibrations ඇත්තරම ටිකක් අඩු වෙනවා. අපි හරියට නිකන් මේ ගිටාර් එකට පාම් එකක් තියාගෙන ඉන්නවා වගේ නේ. සාමාන්‍යයෙන් ඒ නිසා ප්‍රොෆෙෂනල් ප්ලේයර්ස් ලගේ ප්‍රොෆෙෂනල් ගිටාර්ස් වල පික් ගාඩ්ස් ටිකක් අඩුයි. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. මම හිතන්නේ ඒකත් මෙයාලා ඇඩ් කරගෙන මේ ඔප්ෂන් එක දීලා තියෙනවා. හොඳයි. ඊළඟට ගිටාරගේ ප්ලේයබිලිටි එක. අපි නම් කියන්නේ හරිම සරල කතාවක්. සුපිරි. මම හිතන්නේ මේ වචන ටික ඇති. මොකද හරිම පහසුයි ගිටාර් එක ප්ලේ කරන්න. ඔයාලා ලීඩ් ප්ලේ කරන කෙනෙක් නම් සෝලෝ ප්ලේ කරන කෙනෙක් නම් ලෙගාටෝ වගේ ප්ලේ කරනවා නම් ෆාස්ට් ප්ලේ කරනවා නම් මේ ෆ්‍රෙට් බෝඩ් එක හරිම කම්ෆර්ටබල්. ඒ නිසා ගිටාර් එකත් හරිම කම්ෆර්ටබලි ප්ලේ කරන්න පුළුවන්. ඒ ගැන නම් ඉතින් කතා දෙකක් නැහැ. සරලම කතාව මෙච්චරයි. අපි SLunprofessional අපි ටෙස්ට් කරලා තියෙන ගිටාර්ස් වලින් ලෙගාටෝ ප්ලේ කරන්න පුළුවන් සුපිරිම acoustic ගිටාර් එක Emmys Premier Series Guitars. මේ ගිටාර් එක කාටද හදලා තියෙන්නේ? SLunprofessional අපේ ඔපිනියන් එක අනුව නම් මේ ගිටාර් එක වඩාත්ම සුදුසු performer කෙනෙක්ට. ඒ කියන්නේ ඔයා ස්ටේජ් ප්ලේ කෙනෙක් නම් කොන්සර්ට් වල ප්ලේ කරනවා නම් නැත්නම් රෙකෝඩින් ස්ටුඩියෝස් වල රෙකෝඩින් වැඩ කටයුතු වල නිරත වෙනවා නම් අපි හිතනවා මේ ගිටාර් එක සුපිරි ඔප්ෂන් එකක් කියලා. හැබැයි ඔයා ගිටාර් එකට අලුත් බිගිනර් කෙනෙක් නම් අපි මේ ගිටාර් එක රෙකමන්ඩ් කරන්නේ නැහැ. හේතුව බිගිනර් කෙනෙක්ට මේක බරපතල වැඩි. හොඳ වැඩි. මොකද බිගිනර් කෙනෙක් අතින් නොයගොත් අතපසුබිම් වෙන්න පුළුවන්. අපරාධනේ සල්ලි අද කාලේ දන්නවනේ. ඒ නිසා අපි ඔයාලට සජෙස්ට් කරනවා Emmys novice series guitars. ඔයා බිගිනර් කෙනෙක් නම් හැබැයි ඔයා performer කෙනෙක් නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රීමියර් series එකට යනවා ඔයාලට custom මේ ගිටාර් එක තමන් කැමති විදියට build up කරගන්න පුළුවන්. අවසානටම කතා කරමු අපි ගිටාර් එකේ මිල ගැන. මේ ගිටාර් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් නැත්නම් ඔයාලට අවශ්‍ය විදියට customize කරලා හදා ගන්න පුළුවන් රුපියල් 85000ක් වගේ ඒ ආසන්න මුදලකට ඔයාලා use කරන materials අනුව ඔයාලගේ binding type එක අනුව ඒක පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන්. 85000ක් වගේ මුදලකට ඔයාලට මේ ගිටාර් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට වැදගත්ම ප්‍රශ්නේ, ගෙවන ගානට වටිනවද? සරලම උත්තරේ වටිනවා. ඒක ගැන කතා දෙකක් නැහැ. හේතුව තමයි ඔයාලට මේ විදිහට solid top ගිටාර් එකක් කස්ටමයිස් කරලා හදා ගන්නවා නම් මම දන්න විදිහට අඩුම තරමේ ලක්ෂ 2කටත් වඩා අනිවාර්යෙන් වියදම් කරන්න සිද්ධ වෙනවාමයි. branded imported ගිටාර් එකක් ගත්තොත්. මම මෙහෙම දෙයක් කිව්වොත් මේ ගිටාර් එක කියන්නේ මේකේ acoustic output එක මේ characters ඇතිව ඔයාලා ගිටාර් එකක් මිලදී ගන්නවා නම් මම හිතන විදිහට අඩුම 1,40,000ක් වගේ මුදලක් දරන්න සිද්ධ වෙයි. ඉතින් ගෙවන ගානට මේ ගිටාර් එක සුපිරි. SLunprofessional දෙන අපේ අවවාදය. ලංකාවේ මිනිස්සු මෙතෙක් කල නමටනේ කතිර ගහවේ. ඉතින් අදින් පස්සෙවත් නමට කතිර ගහන්න නැතුව quality බලලා කතිර ගහලා හරියන ගිටාර් එක තෝරගන්න. නැත්තම් මෙච්චර කල උනා වගේ අමාරුවේ වැටෙන්නයි වෙන්නේ. හරි. එහෙනම් අපි ඊළඟ දවසේ හම්බෙමු. ජය වේවා.